ඉතින් අලුත්ම දූෂණයක් එළියට වෙලා තිනවනේ. මිලියන 8ක් ලංකාවේ සංචාරක කර්මාන්ත වෙනුවෙන් වියදම් කරන්න තිබ්බේවා මේ බංකොලොත් දේශපාලඥයන්ගේ මූණ ගහලා මිනිස්සු අතර එහෙම නැත්නම් පාක්ෂිකයෝ අතර බෙදා හැරලා. ඊට අමතරව දැන් මිනිහා අත්තරන් කොට ගන්නේ කොහොමද? මිනිහා ඉන්නේ ඇමරිකාවේනේ. අවදාවත් ආයි ලංකාවට එයි කියලා හිතන්න බෑ මේ ආණ්ඩුව තියෙනවා. ඔයාලට හිතෙන්නේ නැද්ද මිලියන 8කට ටී-ෂර්ට් 12000ක් කාලේ කියන්නේ එකකට වටන රුපියල් 650ක් විතර ඒ දවස්වල හැටියට මේගොල්ලෝ ක්වොලිටි ටී-ෂර්ට් එකක් බෙදයි කියලා සාමාන්‍ය මිනිස්සුන්ට ඔය පාක්ෂිකයන්ට. මට නම් හිතෙන්නේ මෙතන මොකක් හරි ඊට කරප්ෂන් එකකට වැඩි දෙයක් කළා තියෙනවා මේගොල්ලෝ සල්ලි සාක්ෂි දාගත්තේ කියලා වෙනව හොයන්න ඕනේ. මං හිතන්නේ ගොඩක් අයට අමතකයි කියලා. නමුත් ඔයාලට ආපහු මතක් කරලා දෙනවා බැසිල් රාජපක්ෂ කියන්නේ ලංකාවේ ඉඳපු ජනාධිපති මහින්ද රාජපක්ෂ මහත්තයාගේ බාලම මල්ලි. මෙයා තමයි ඇත්තටම නිර්මාතෘ කියලා කියන්නේ ශ්‍රී ලංකා පොජ්ජන පෙරමුණ. ඒ දවස්වල හිටපු ආර්ථික සංවර්ධන අමාත්‍ය මතකනේ අර දිවි නැගුම කියලා ප්‍රෝග්‍රෑම් එකක් ගෙනිච්චේ. ඊට අමතරව වැදගත්ම දෙයක් තියෙනවා. ඔයාලට මතක නැත්ද දන්නේ ඒ දවස්වල විකිලීක් එකේ US එම්බසි කේබල් එකක් ලීක් වුණා. ඒවැය ගත්ත දෙයක් තමයි මිස්ටර් 10% කියන්නේ. ඒ කියන්නේ US එම්බසිය මෙයාට රිෆර් කරලා තියෙන ඒ දවස්වල මිස්ටර් 10% කියලා. මෙයාට දැන් වොරන්ට් දෙකක් ඉෂුව වෙලා තිනවා. මෙයා කොහොමද මේ වොරන්ට් දෙකෙන් බෙහෙරලා ඉන්නේ? ලංකාවෙන් පැනලා ගිහිල්ලා ඇත්තටම ඇමරිකාවට එලා ඇමරිකාවේ පාස්පෝර්ට් එකෙන් තමයි යන්තම් ලංකාවේ අධිකරණයට මුහුණ දෙන්න නැතුව ඉන්නේ. ඉතින් ඔය පොහොට්ටුවේ ඉස්සරහට ඇවිල්ලා ලොකුවට කය ගහන කට්ටියට ඇත්තට මේගොල්ලන්ට ලැජ්ජ හිතෙන්න ඕනේ. තමන්ගේ නිර්මාතෘ තමන්ගේ පක්ෂ නායකයා පැනලා ගිහිල්ලා ඉන්නේ. ඇවිල්ලා මුහුණ දෙන්න බෑ ලංකාවේ අධිකරණයකට. ඕනම මිනිස්සෙකුට තේරෙනවා මේ මිනිස්සයා කරන බොරුව. පුටුවෙන් අහන්න ගියයි කොන් දෙකක්ම ගියයි. වොරන්ට් දෙකක් ඉෂුව කරලා තිනවා දවස් 8කින්. මම නීතිඥයෙක් නෙමෙයි. නමුත් අපිට පේන උදාහරණ තියෙනවා ලංකාවේ පොදු තේපල යටතේ වැරද්දක් කරලා තියෙනවා නම් ඒක ඔප්පුනොත් අවුරුද්දේ ඉඳන් අවුරුදු 20කටත් වැඩි වෙන දඬුවම් දෙන්න පුළුවන්. දැන් ඔය දෙන්නෙක් ඇතුළට ගිහිල්ලා ඉන්නේ. මේවා ඉතින් වෙන දේවල් නෙමෙයි. ඇත්තටම කියනවා ලංකාවේ 1999 ඇමරිකාවත් එක්ක උදර්පණ ට්‍රීටි එකක් එහෙම නැත්නම් එක්ස්ට්‍රැඩිෂන් ට්‍රීටි එකක් සයින් කරලා තිනවා. ඒක යටතේ ඕනනම් ගෙන්න ගන්න උනත් පුළුවන් ලංකාවට. දැන් අපි දන්නවනේ මහ බැංකුව වරකම් කළා සිංගප්පූරුවට පැනලා ඉන්න ඩයල් එක ගැන. මිනිහව උදර්පණ නීතිය යටතේ ලංකාවට ගේන්න ලංකාව කම්ප්ලේන් කරනවා සිංගප්පූරුවට. සිංගප්පූරේ මේ මිනිස්සු හංගන් ඉන්නවා කියලා. නමුත් සිංගප්පූරුවේ රෙස්පොන්ස් එක උනේ මොකද්ද? එහෙම නැත්නම් සිංගප්පූරුවේ පිළිතුරු උනේ මොකද්ද? ඕගොල්ලෝ හරියට අපිට ડોකියුමන්ට් ටික එව්වේ නැහැ කියලා. දැන් ඔයාලා බලන්න ලංකාවට ගොඩාක් අපරාධකරුවන් ලංකාවට ගේනවනේ. ඒ වගේ මේ වගේ කේස් එකකදී වුණත් ලංකාවට අපරාධකරුවන් ගේන්න පුළුවන්. එකම දේ ලංකාවේ රජය ඊට අදාළ පියවර ගන්න කොච්චර කැප වෙනවද කියන එක තමයි මගේ නම් අදහස. මේ රජය ගෙනාව 2025 මං හිතන්නේ ඒක ක්‍රිමිනල් මේ ලෝ එකක්. උසාවියේ ඉස්සරහා පෙනී හිටියේ නැත්තම් දීපල රාජසන්තක කරනවා. මන් දන්නේ ඒක මේකට අදාළ ඇප්ලයි වෙනවද කියලා. නමුත් ඒ වගේ නීතියක් හරි ගෙනල්ලා මේ වගේ මිනිස්සු නීතිය ඉස්සරහට ගේන්න ඕනේ. තමන් වරදක් කළා නැත්තම් තමන්ට පුළුවන් වෙන්න ඕනේ නීති ඉස්සරහට ඇවිල්ලා තමන්ගේ නිර්දෝෂීභාවය ඔප්පු කරන්න. ලංකාවේ ඉස්සෙල්ලා රජවල ඉහළ පෙළේ හිඳපු දේශපාලඥයෝ කීයටවත් නීතිය ඉස්සරහට එන්න කැමති නැහැ. ඒකින්ද හොඳම වැඩේ තමයි මේගොල්ලන්ගේ දේපල අයථා ලෙස හොයාගත්ත දේපල තියෙනවා නම් ඒව රාජසන්තක කරන්න ඕනේ. ඒගොල්ලන්ට පුළුවන් නීති ඉස්සරහට ඇවිල්ලා තමන්ගේ නිර්දෝෂීභාවය ඔප්පු කරලා නැවත ලබා ගන්න. මගේ නම් අදහස ඒකයි. මේගොල්ලෝ කවදාවත් නීතියට හරියට මුහුණ දෙන්නේ නැහැ. මං හිතනවා ඇත්තටම ලංකාවේ මිනිස්සුන්ට වෙලා තියෙන ප්‍රශ්නයක් තමයි මේවා ඊටාම සුළුවෙන් තකන්නේ. දැන් බලන්න ලංකාවේ සංචාරක ප්‍රවර්ධන කාර්යාංශය ඒක මේන්ටේන් වෙන්නේ ලංකාවේ ටූරිසම් ඉන්ඩස්ට්‍රි එකෙන් ගන්න බදු වලින්. ඉතින් ඒක අරගෙන මේගොල්ලෝ මොකද කරලා තින්නේ? තමන්ගේ පක්ෂය ප්‍රවර්ධනය කළා. මොන තරම් අසාධාරණද කියන්නේ. ලංකාවේ මිනිස්සු දුක් විඳින මිනිස්සුන්ට යම්කිසි සහනයක් දෙන්න තියෙන මුදල් එහෙම නැත්නම් මේ මිනිස්සුන්ගේ ජීවිතේ තව පොඩ්ඩක් නගා සිටවන්න තියෙන මුදල් වලින් මේගොල්ලෝ මොකද කරේ? මේගොල්ලන්ගේ දේශපාලන වැඩ කරපු එක තමයි ඇත්තටම කරලා තියෙන්නේ. ලංකාව බලන්න කරප්ෂන් ඉන්ඩෙක්ස් එකේ එන්න පහළ ගිහිල්ලා තියෙන්නේ. මම දන්නවා මේ රජය යටතේත් ලංකාවේ මිනිස්සුන්ට ගොඩක් අමාරුයි. ඒ ගැන තර්කයක් නැහැ. නමුත් මේ රජය අඩුම ගානේ මේ වගේ කරප්ෂන් වළක්ව ගන්න යම්සි නීති ගෙනාවා 2025. දූෂණ මර්ධන ඒකකයේ බලාත්මක කරලා තියෙනවා. ඒවට ඇඟිලි ගහන්නේ නැහැ කියලා අපි විශ්වාස කරනවා. දේශපාලඥයෝ දෙන්නෙත් තුන් දෙනෙක්ට දඬුවම් හම්බෙලා තියෙනවා. රජෙන් මේ නීතිය බලාත්මක කරන්න එක තමයි විශේෂයෙන්ම ලංකාවේ වෙන්න ඕනේ. ගොඩක් මිනිස්සු තරක කරාට මේ ගැන මගේ නම් අදහස ලංකාවේ දියුණුවට එකම මාර්ගය තමයි නීතිය හැමෝටම එක වෙන්න ඕනි.
නීතිය හරියට ක්‍රියාත්මක වෙන්න ඕනේ. නීතිය ක්‍රියාත්මක වෙන බව පේන්නත් තියෙන්න ඕනේ. වරෙන්තුවක් කියන්නේ එච්චර උඩ පයින් දන්න මේ නමුත් මිනිස්සු මේවා ගැන අවධානයෙන් ඉඳලා ඒ පිළිබඳ කතා කරන එකේ වැදගත්කම ඔයාලට දැන් දවස් දෙක තුනකට ඉස්සෙල්ලා දකින්න පුළුවන්. යම්කිසි විදිහකින් හිටපු අටමස්ථානාධිපති ඒ තනතුරෙන් తాවකාලිකව හරි අයින් කරන්න යම්කිසි දායකත්වයක් අපි ලබා දුන්න කියලා අපිට හිතන්න පුළුවන්. මොකද මිනිස්සු කතා කරන්න ඕනේ, මිනිස්සු ඒක ගැන දැනුවත් වෙන්න ඕනේ. විශේෂයෙන්ම ආපහු ඡන්දෙට එන මේ දේශපාලඥයෝ ගැන දෙවරක් හිතලා බලන්න අපි දැනුවත් වෙන්න ඕනේ.